අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ YouTube එකට අලුතින් ආපු අප්ඩේට් එකක් ගැන. ඉතින් YouTube වල මීට දින කීප එකකට කලින් ඒගොල්ලන් කමෙන්ට් ටැබ් එකට පොඩි අප්ඩේට් එකක් දුන්නා. ඉතින් වීඩියෝ එකට යන කලින් මතක් කරනවා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඉතින් මම මුලින්ම කරන්න ඕනේ YouTube plus button එක click කරලා create a post කියන tab එක click කරලා quiz කියන මේ අලුතින්ම ආපු feature එක click කරන්න. ඉතින් මම මෙන්න මේක මේ විදිහට click කරගන්නවා. ඊට පස්සේ ඔයාට තියෙන්නේ ඔයා අහන්න ඕන ප්‍රශ්නේ ඒක කියලා දාන එක. ඒ වගේම තමයි මේ ෆීචර් එක ඇත්තටම වැදගත් වෙන channels ගැන කතා කරොත් මේ ෆීචර් එක ඇත්තටම වැදගත් වෙන්න පුළුවන්. ඔයා education channel එකක් වගේ කරනවා නම් ඔයාට මොකක්ද ප්‍රශ්නයක් අහලා ඒකට නිවැරදි පිළිතුරු ඔයාට audience එකෙන් අහලා දාන්න පුළුවන්. දැන් මට දැන් දිනේ ප්‍රශ්නට අදාළ උත්තර ටික අපි සාමාන්‍යයෙන් YouTube එකේ වෙනද වගේ පොල් එකක් දානවා වගේ උත්තර ටික type කරගන්න එක. ඒත් එක්ක මතක් කරන්න ඕන දෙයක් තමයි දැන් මම මේ ටයිප් කරගත්ත පස්සේ ඔයා දාන ප්‍රශ්නට අදාළ හරි පිළිතුර ක්ලික් කරාට පස්සේ එයා අයිඩෙන්ටිෆයි කරගන්න මේක හරි පිළිතුර. එතකොට එයා ඔයාගේ viewers ලට ඒගොල්ලෝ ක්ලික් කරන ආන්සර් එකට ඒ කියන්නේ ඒගොල්ලෝ ක්ලික් කරන පෝල් එකෙන් ඔයා දාන ප්‍රශ්න ඒකට ආන්සර් වලට ඔයා දුන්නු ආන්සර් වලට අදාළ ඒ වලින් හරි පිළිතුර එයා මේ පෙන්නනවා ඔයාගේ viewerට. එයා ප්‍රතිපිළිතුරක් නම් මේකල තියෙන්නේ එයා ඒකත් පෙන්නනවා එයාගේ පිළිතුර මේ වැරදි කියලා. ඒ වගේම තමයි ඔයගොල්ලෝ දැන් දුන්නු පිළිතුරට ඔයගොල්ලෝ පිළිතුර දෙන්න හේතුව මොකක්ද කියලාත් ඔයගොල්ලොන්ට මෙතන යට තියෙන පොඩි බාර් එකේ ටයිප් කරන්න පුළුවන්. එතකොට ඒකත් ඔයගොල්ලෝ ඉවට බලා ගන්න පුළුවන් ඔයාගේ ඒ පිළිතුරට මොකක්ද රීසන් එක කියලා. කියන්නේ හේතුව කියන්නේ. දැන් තියෙන්නේ අර වගේ සාමාන්‍ය විදිහටම post button එක click කරලා මේක post කරන්න. දැන් මම public කරපු YouTube community post එක ඇතුළට ගිහිල්ලා ඒකේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් කොළ පාටින් iPhone 14 Pro Max කියලා පෙන්නනවා. ඒකේ reason එක යටින් දීලා තියෙනවා මොකක්ද කියලා. දැන් මම මේ මගේ original account එක කියන්නේ මම මේක publish කරපු account එකේ log දාන නිසා තමයි මට මෙහෙම පෙන්නන්නේ. එතකොට ඔයා viewer කෙනෙක්ගේ පැත්තෙන් log වෙනකොට ඔයාට මේක වෙනස් විදිහකට පෙන්නන්නේ. දැන් මම ඊළඟට බලමු ඒක පෙන්නන්නේ කොහොමද කියලා. දැන් මම මේ log වෙලා ඉන්නේ මගේ වෙන account එකකින් මේ poll එක ඔයගොල්ලන්ට පෙන්නන්න කොහොමද වෙන්නේ කියලා. එතකොට දැන් ඔයගොල්ලන්ට පේනදී මම iPhone 14 Pro Max එක තමයි කලින් මගේ account එකේදී දුන්නේ. දැන් මම මේක click කරලා පස්සේ ඔයගොල්ලන්ට පේනදී ඒක correct answer එක කියලා වැටෙනවා. එතකොට ඒකේ ඒ viewerටත් පේනවා මේක දානවා reason එක මොකද කියලා. මම දැම්මේ iPhone 14 Pro Max has better camera like professional DSLR. දැන් ඔයගොල්ලෝ ප්‍රශ්නයක් ඇති අපි වැරදි ආන්සර් එකක් ක්ලික් කරාම මොකද්ද වෙන්නේ කියලා. දැන් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් you choose wrong answer කියලා ඔයගොල්ලන්ට පෙන්නනවා. ඒක රතු පාටින් තමයි ඔයගොල්ලෝ පෙන්නන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලෝ හැමෝටම වැදගත් වෙන්න ඇති කියලා. මේ වගේ වීඩියෝ එකකින් අපි ආයෙත් ඉක්මනට හම්බෙමු. He got the venom, a tangible weapon, no coming in second. This life is a lesson. He got a new engine from pain, it's a blessing. New focus.